බාධක මැද අධ්‍යාපනයේ ලබන ඇතැම් දරුවන් කිසිවෙකු නොසිතූ ලෙස ඉහළ ප්‍රතිඵල සමග ජය ලබනවා. මාතර මහින්ද රාජපක්ෂ විද්‍යාලයේ අධ්‍යාපනයේ ලබන හංස ශාලුක ජයසිංහ සිසුවාද එවන්නේක්. ශ්‍රව්‍යබාධිත ඔහු එම ජයග්‍රහණය ලබා ගත්තේ අප්‍රතිහත ධෛර්යය නිසාමයි. මාබරල අහලකන්ද ප්‍රදේශයේ ජීවත් වන හංස මාබරල ධර්මපාල විද්‍යාලයේ සිට ශිෂ්‍යත්ව විභාගයේ සමත් වී මාතර මහින්ද රාජපක්ෂ විද්‍යාලයට පැමිණියා. ශ්‍රව්‍යබාධිත වුවත් ඔහු අධ්‍යාපන කටයුතු සිදු කළේ විශේෂ අධ්‍යාපන එකකින් නොව අනිකුත් සිසු දරුවන් සමගයි. ඔහු මෙවර සාමාන්‍ය පෙළ විභාගයේ සමත් වූයේ ඒ සාමාර්ථ 8ක් සහ බී සාමාර්ථයක්ද සමගින්. මම ගුරුවරයා ගන්වනකොට ගුරුවරයාගේ කට දිහා බලාගෙන හඩයි ඒ වගේම කට තෙලවීම අනුව මම ඒ කියන දේ ආබෝධ කර ගන්නවා. ඒ වගේම නෝට කෙලියනකොට යාළුවෙක්ගෙන් බලාගෙන යාළුවට බාඩාණු වෙන විදිහට මම ඒ නෝට් එක සටහන් කර ගන්නවා. මේ සිසුවාගේ මව වසරක පමණ කාලයක සිට මහරගම අපේක්ෂාරෝහලේ ප්‍රතිකාර ලබන අතර හංසගේ කටයුතු හේතුවෙන් ඔහුගේ පියාද රැකියාවෙන් ඉවත්ව තිබෙනවා. පුංචි කාලේ තමයි යාට ඔය දැනට ඇති වෙලා තියෙන ප්‍රශ්නේ ඇති උනේ. නැන් යාට ඇසීමේ තත්ත්වය ඉතාම දුර්වලයි. ඇහෙන්නෙම නැහැ වගේ තමයි. එතකොට මේ වගේ දරුවෙකුට ඇත්තටම අධ්‍යාපනයක් ලබා දෙන්නේ කොහොමද? එතකොට සාමාන්‍ය විදිහට එයා ඉගෙන ගන්නෙ කොහොමද? කතා කරන්නේ කොහොමද? මේ වගේ ප්‍රශ්න ඕනම දෙමව්පියන්ට තියෙනවා. අපි වගේ කැප වුණෝතින් මේ වගේ දරුවෙක් ගොඩ ගන්න පුළුවන් කෙනෙක් අද වෙනකොට ඒ අපේ පුතාගෙන් ඔප්පු වෙලා තියෙනවා. අපි ඔහු ඉලක්ක කරගෙන තමයි ඔහු දිහා බලාගෙන තමයි උගන්වීමේ කටයුතු කරේ. අනිත් දරුවත් අභිභවමින් මෙයා වැඩ කරා. සමහරක් වෙලාවට ඉස්සෙල්ලම ගණන් හදලා දෙන්නේ හංස. අපි ආඩම්බරෙන් කතා කරන්නේ හංස ගැන. අවබෝධයක් තියෙන දරුවෙක් එහෙන් බලාගෙන ඇහැ තුලින් කණෙන් කරන දේ කරමින් හොඳ ප්‍රතිඵලයක් කරා මෙහෙවන්න පුළුවන් වුණා නම් දැයේ දරුවන්ට මේ ලොකු ආදර්ශයක්. බාධක අභිභව සාමාන්‍ය පෙළ කඩේම ඡායගත් හංස उदाव कड़ा